I want to introduce Mrs. Ventura. Good evening, Ventura, ma'am. Good evening, Mr. Janaka. Thank you Yeah. for inviting me. And good evening, everyone that's watching and Yeah. present. Yeah. Actually, in the we did STEAM education lecture series in last year. Yes. Last year, more than the 3 months. Then after that, again we did from January till May. All the Correct. lectures series, STEAM education, conducted under guidance and the leadership of the Mrs. Ventura, ma'am. And she has a lot of experience in the. She is from Portugal, and she has a lot of experience in the many countries. And now she is in India, and she wants to Right. invite teachers. And she want to announce some job opportunities in her school. And I invite you to explain about that. Ventura, ma'am. Thank you. Can I? We can hear. We can hear. Oh, okay. So, I would like to share with you that my new school in Jabalpur, India, Madhya Pradesh, is looking for earliest teachers and primary teachers. And we would welcome your CVs and resumes if you are interested. It's a newly new school who that follows the Cambridge curriculum. Currently it has just over 60 students on roll, and I will be serving as the head of school at this school. So you, if you're interested and you are successful, you would be working with me in my team, whether it's NDEs or primary. And if interested, I will share my email in the chat for you to email me your CV or resume. I've done it. And also you can reach out to Mr. Janaka, as he's able to contact me or reach me if needed. Okay, it's a good opportunity. There's benefits which we would be able to share with you further if interested. And yes, and I look yeah, ma'am. forward to hearing from you. Yeah, ma'am, I want to ask another question, and it is better if you can explain about their salary and other facilities also. They can you will provide the accommodation, no? So Accommodation or their salary? Oh? So with regards to the salary, I cannot. And the accommodation, it would be either most likely, how to say it? Allowance. Allowance. Accommodation allowance, yes. However, if interested, if they reach out, I would forward their CVs and or resumes to HR, and the HR department would then contact them, and they would be able to ask these questions, like Yeah. regards to salary and other things. Okay. Thank you, ma'am. Yeah. No problem. Pleasure. Thank Yeah. you so much for Okay. allowing me to speak with Yeah. you. If any teacher interested in that, kindly send the CV to Ventura ma'am or to our association. Then I'll forward to Ventura ma'am. Thank you very much, Yeah. ma'am. Thank you very much. Thank you so much. Have a good evening. Thank Yeah. you. Good evening. අපිට තව පොඩ්ඩක් ඔගලන්ට තියාගන්න විශේෂ කාරණා කීපයක් කතා කරන්න විශේෂ පණිවිඩ කීපයක් දෙන්න තියෙනවා මම හිතන්නේ අපි අධ්‍යක්ෂකතුමාත් සම්බන්ධලා ඉන්නවා ඒ එක්කම රශ්මි තියාගේ මම can you wait another few minutes yeah ma'am can you wait for another few minutes මට ඇත්තටම ප්‍රධාන වශයෙන් දැන දෙන්න ඕන කාරණා කීපයක් තියෙනවා එකක් තමයි අපි ඇසෝෂියේෂන් එකක් විදිහට අපි කටයුතු කරන්නේ ලෝක රටවල් එක්ක කතා ගනුදෙනු කරනවා ඒ ගනුදෙනු කරනකොට ඇත්තටම අපි ආඩම්බර වෙන අපේ රටට අවුරුදු 2500ක ඉතිහාසයක් තියෙන එක නිසා අපේ පෞඩ ඉතිහාසය ගැන ඒ වගේම අපි දැන් අපි උත්සාහ කරනවා ලෝකයේත් එක්ක ගමන් කරන්න. ඒතර ලෝකයේත් එක්ක ගමන් කරන්න නම් ලෝකයේ අලුත් දැනුම අපි උකහා ගන්න ඕනේ. ඒකට තමයි අපි මේ
දේශනමාල උගලන් එක අරගෙන එන්නේ නොමිලේ මුල් ලංකාවටම. අපේ තියෙන සම්බන්ධතා උගලන්ට අපි නොමිලේ ලබා දෙමින්. දෙවෙනි එක තමයි දැන් වෙන්චරා මාම් කිව්වා වගේ එයා කැමති එයාගේ ඉස්කෝලට උගලන් බඳව ගන්න. එයා ප්‍රධාන ඉස්කෝලේක සේවය කරා ප්‍රධානියෙක් විදිහට දැන් අලුතෙන් ඉස්කෝලයක් පටන් ගන්න හදන එයා මුල් වෙලා එයාගේ නායකත්වය යටතේ ඒකට අපිට කීප විදිහට ලංකාවේ මුදලෙන් 120,000ක් විතර පඩියක් සහ ඉඳුම් හිටුම් නැත්නම් ඉඳුම් හිටුම්ස ලබා ගැනීම සඳහා වෙනම එකට ඇලවන්ස් එකක් ඒව දෙනවා. ඒතර කැමති කෙනෙකුට පුළුවන් අපිට යොමු කරන්න. ඒ වගේම ඉන්දියාව විතරක් නෙවෙයි ගොඩක් රටවල ඔයගලන්ට රැකී අවස්ථා යොමු කරගන්න පුළුවන් ගිහිල්ලා අත්දැකීමක් අරගෙන එන්න හරි මේ වැඩසටහනත් ඔයගලන් සම්බන්ධ කරත්. ඒ වගේම අපේ ඊළඟ තුන්වෙනි කාරණය තමයි ඔයගලන්ව ජාත්‍යන්තරයට අරන් ගිහිල්ලා ජාත්‍යන්තර වටිනාකමක් ඔයගලන්ට ලබා දෙන එක. ඒක ඔයගලන්ට කැමති නා. ඔයගලන්ට ඒක කැමති අපි ඒක බල කරන එකක් නෙවෙයි කැමති නම් ඔයගලන්ට අවස්ථා තියෙනවා. ඒ අවස්ථාවත් අපි දැනුවත් කරන එක අපේ යුතුකම. සරලව කිව්වොත් අපි ඇසෝසියේෂන් එකක් විදිහට රටවල් එක්ක ඉන්ටර්නැෂනල් කන්ෆරන්ස් පවත්වනවා. එතකොට අපි ගිය අවුරුද්දේ ජුනි ජූලි මාසේ මේ මේ වෙනකොට බැංගලෝර වල ප්‍රධානම විශ්වවිද්‍යාල දෙකක රාමයා යුනිවර්සිටි කියන්නේ බැංගලෝර වල තියෙන ප්‍රධානම යුනිවර්සිටි එකක්, ඒ වගේම දයානන්ද සාගර යුනිවර්සිටි කියන්නේ බැංගලෝර වල තියෙන ප්‍රධානම යුනිවර්සිටි එකක්, ඒ යුනිවර්සිටි දෙකේම අපි ඉන්ටර්නැෂනල් කන්ෆරන්ස් එකක් කරා ගිය අවුරුද්දේ. එතකොට මේ රාමයා යුනිවර්සිටි එක අපිට ආරාධනා කරා හැම අවුරුද්දකම ඒගොල්ලන්ගේ යුනිවර්සිටි එක ඇවිල්ලා කන්ෆරන්ස් එකක් කරමු, ඒකට ඒගොල්ලෝ හරි කැමති අපිත් එක්ක එකතු වෙලා ඒක කරන්න කියලා. ඒ ආරාධනය අපි ගාව තිබුණා. ඒ වගේම ඒ සම්බන්ධව අපි පෞගේ දවස්වල කතා කරා. අද ඊට පස්සේ අපි අධ්‍යාපන රාජ්‍ය ඇමැතිතුමා අරවින්ද කුමාර ඇමැතිතුමාත් එක්ක ඒ විශ්වවිද්‍යාලයේ ප්‍රධානියත් එක්ක අපි සාකච්ඡාවක් තිබුණා. මමත් අධ්‍යාපන රාජ්‍ය ඇමැතිතුමාත් ඒ විශ්වවිද්‍යාලයේ ප්‍රධානියත්. එතන ඒගොල්ල අපිට වෙනත් ප්‍රතිවලින් උදව් කරන පැත්තත් අපි කතා කරා. ඒ වගේම කන්ෆරන්ස් එක ගැනත් කතා කරා. එතන අපි බලාපොරොත්තු වෙනවා අගෝස්තු මාසේ 19 ඉඳන් ගිහිල්ලා 20 21 22 දවස් තුනේ ඉන්ටර්නැෂනල් කන්ෆරන්ස් එකක් රාමයා යුනිවර්සිටි එකේ පවත්වන්න පවත්වලා 24 ඉඳන් කැමති නම් එන්න, නැත්නම් තව දවස් කීපයක් ඉඳලා ඕගොල්ලන්ට එහි අත්දැකීමත් ගන්න. ඒක නිසා මේක අපි බල කරන එකක් නෙවෙයි. අපි මේ පාර තීරණය කර අපිට මධ්‍යම පළාතෙන් විශාල පිරිසක් අපේ වැඩසටහනට සම්බන්ධ වෙන නිසා ඔය පළමුවෙන්ම ඔයගලන්ට අවස්ථාව දෙන්න මධ්‍යම පළාතේ ඇයට අපි ඉස්සෙල්ලාම අවස්ථාව දෙනවා. ඊට පස්සේ අපි ඌව පළාත බස්නා පළාත ඇතුළ සෙසු පළාත් වලට අවස්ථාව දෙනවා කියලා. ඉතින් ඒක ගැන සරලව පැහැදිලි කරොත් අපි කන්ෆරන්ස් එකක් කරනකොට බෙන්ගලෝර වලට අද දවසේ බැලුවොත් අද දවසේ ගුවන් ටිකට් පති මිල ලංකාවේ මුදලින් රුපියල් 65,000ක් විතර වෙනවා. ඒ බැංගලෝරට යන්න එන්න යන්නත් එන්නත් ටිකට් එකේ ගාණ 65,000ක් විතර වෙනවා කෙලින්ම බැංගලෝරට යනවා. තව විදියක් තියෙන අපේ සමහර කට්ටිය ගිය පාර ගියා චෙන්නයි වලට ගිහිල්ලා චෙන්නයි හරහා බැංගලෝර වලට කෝච්චිය ගියා, නැත්නම් බස් එකේ ගියා හොඳම බස් වල, නැත්නම් හොඳම මේ ට්‍රේන් එකේ. ඒගොල්ලෝ ගියේ මොකද ඒගොල්ලන්ට ආයෙ චෙන්නයි ඇවිල්ලා චෙන්නයි වලත් ෂොපින් කරන්න ඕනේ කියන අදහසත් එක්ක සමහර අය චෙන්නයි වලට ගියා. ඒ චෙන්නයි වලට යනවා නම් ටිකට් එක රුපියල් 50,000ක් විතර වෙනවා. ඊට පස්සේ රුපියල් ඉන්දියන් රුපියල් 500ක් විතර වෙනවා චෙන්නයි වල ඉඳලා බැංගලෝර වලට AC බස් එක යනවා නම්. දෙවෙනි එක තමයි කන්ෆරන්ස් එකේ කන්ෆරන්ස් රෙජිස්ට්‍රේෂන් ෆී එකක් අය කරනවා. අතර මේ රෙජිස්ට්‍රේෂන් ෆී එක අය කරන්නේ ඕගලන්ට කන්ෆරන්ස් එකේදී සම්මාන හම් වෙනවා. සම්මාන හම් වෙන විදි දෙකක් තියෙනවා. එකක් අපි විශ්වවිද්‍යාලයෙන් අපි සම්මාන එක්ක සම්බන්ධලා සම්මාන දෙනකොට අවුරුදු 10කට වඩා පෙර පාසල් ශාස්ත්‍රයේ තුල ගුරුවරියක් ඉදිරියේ වැඩ කරලා තියෙනවා නම් අවුරුදු 35කට වඩා වැඩි වයස අවුරුදු 35 ඉක්ම වෙච්ච අවුරුදු 10ක පළපුරුද්දේ තියෙන ඒ වගේම ඩිප්ලෝමා හෝ එඩ්නිකෝ හෝ සුසුකම් තියෙන ඇයට තමන්ගේ සේවය පදනම් කරගෙන ඉන්ටර්නැෂනල් අවෝඩ් එකක් අපි දෙනවා. ඒක මෙච්චර කල් ඕගොල්ලෝ දරුවෝ වෙනුවෙන් කරපු සේවයට ජාත්‍යන්තර ඇගීමක් ලබා දෙන එකක් තමයි ඒ විශ්වවිද්‍යාලය හරහා අපි ලබා දෙන්නේ. ඒක ඕගොල්ලන්ගේ ජීවිතේට ලොකු වටිනාකමක් ආලෝකයක්. මම හිතන්නේ අපි සුජාන මිසුත් තියෙනවා. ඒක සුජාන මිසුත් එක පොඩ්ඩක් පැහැදිලි කරයි ඔන්න. දෙවෙනි එක තමයි ඕගොල්ලන්ට අවස්ථාව තියෙනවා ජාත්‍යන්තර වේදිකාවක ඕගොල්ලන්ගේ දක්ෂතා ඉදිරිපත් කරන්න. ඒතර ඕගොල්ලන්ට ඒක එකපාරම කරන්න නෙවෙයි. ඒක කරන්නේ කොහොමද? ඒකට අවශ්‍ය පුහුණු කිරීම කරලා ඒකට අවශ්‍ය මාතෘකා ගැන කතා කරලා ඒ මග පෙන්වීමත් එක තමයි ඔයගලන්ට මේ අවස්ථාව ලැබෙන්නේ. ඒත් ඔයගලම යොමු කරන්නේ. ඔයගලන්ට එහෙම ඔයගලගේ දක්ෂතා ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඔයගලගේ දක්ෂතාවයට වෙනම එක්සලන්ස් අවෝඩ් එකක් ගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට
ජාත්‍යන්තරයට ගිහිල්ලා ජාත්‍යන්තර වේදිකාවක ඉදිරිපත් කිරීම කරන්න, ඒ වගේම ඔගලන්ගේ සේවයට හෝ දක්ෂතාවයට එකට අවශ්‍ය අවෝඩ්ස් ලබා ගන්න, ඒ අවෝඩ්ස් ඒ වගේ මෙමෙන්ටෝස් ඊළඟට මෙඩල් ඒ වගේ ඔගලන්ට අම්මෙන තිලින ඒව ලබා ගන්න, ඒ වගේම විශ්වවිද්‍යාලයක් එක්ක සම්බන්ධතාව ගොඩනගා ගන්න. අපි එකට කියනවා නෙට්වර්කින් කියලා, ගොඩක් අධ්‍යාපනඥයොත් එක්ක අඳුර ගන්න, ඒගොල්ලෝ එක්ක සම්බන්ධතාව ගොඩනගා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒක නිසා මේක කිසිම කෙනෙකුට අනිවාර්ය කියන්නත් මේකට යන්න කියලාවත් එහෙම කියන එකක් නෙවෙයි. අපේ යුතුකම තමයි පළවෙනිම දැනුවත් කරන එක. ඒතර ඔයගලන්ට අපේ වෙබ්සයිට් දෙකම තියෙනවා. අපේ වෙබ්සයිට් දෙකට ගිහිල්ලා ඒක විස්තර බලන්න පුළුවන්. ඒකෙන් අපි මේ අගෝස්තු මාසේ අපි බැංගලොර වල කරන ප්‍රෝග්‍රෑම් එක ගැන ඔයගලන්ට වෙබ්සයිට් එකේ විස්තර තියෙනවා. මම ඒක ගෲප්ස් වලත් ෂෙයා කරන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් කැමති කෙනෙකුට පුළුවන් මේකට සම්බන්ධ වෙලා මේ අත්දැකීම ගන්න. ඒ වගේම මම අධ්‍යක්ෂතුමාටත් කැමති පොඩ්ඩක් කතා කරන්න. ඒ වගේම ඉන්දික මහතාටත් කැමති ආරාධනා කරනවා. ඊට ඉස්සෙල්ලා මම රශ්මිතයාගේ මාමට පොඩ්ඩක් එයාට කතා කරන්න දීලා අපි ඊට පස්සේ සාකච්ඡාව යමු. රශ්මිතයාගේ මාම, can you hear me? Yeah. Rashmithyagi ma'am, actually we got a lot of time today, therefore we want to end up session, but sorry for delay to give the chance. It's okay. Yeah, ma'am, we got the invitation from the Ramayya University, and even yes, the sir. Last time we did the program in the Ramayya University and Dayananda Sagar University, and okay. Ramayya University, they invited us to do every year our conference, and we hope we plan to do it in August next month. From 19th till 23, then I think it is better if you can invite and you explain something about the Ramayya University. Okay, so I think, sir, Bangalore is a very good city, and Ramayya University, it is a very, you know, old university, and so many students, you know, engineering students in different engineering branches and other science discipline branches are there. And if all of you will be there, then you can learn a lot about engineering, about STEAM, what you are learning today. And Bangalore itself, it is called as the city of gardens. It is beautiful and it is very green. It is having many educational institutes also. So when you will be staying at Ramayya University, you will be visiting other educational institutes also. So it is a very good suggestion, or I should say a program, which is offered by our Kamal Ghoda sir. So I think I will also join you if we are going to be there. Yeah, and definitely. Yes, sir. And we can do a lot of things, you know, in and around Bangalore, sir. Because I know about it, as I told you, my daughter is staying there. So yeah, we have got other wonderful things also. So it's a very good decision, sir. Yeah. And because sir has invited me today, and I thought that we should give or share knowledge with each other, and a very good topic was going on. That is the STEAM and the topic of water. And I was listening to Padmaja madam. She was explaining very well. And I thought that we can include the water cycle also in that, because water cycle, it is STEAM only, where ma, we can't hear you. ප්‍රශ්නිතයාගි මාම්, සුජානි මිස් මම ආරාධනා කරනවා සුජානි මිස්ට අත්දැකීමක් තියෙන කෙනෙක් විදියට. මොකද අපි සුජානි මිස් අඳුරන්නේ නැහැ. සුජානි මිස් අපිට අහම්බෙන් හම්බ වුණේ. එතකොට සුජානි මිස් අපිත් එක්ක ඉස්සෙල්ලාම අඳුරගත්තේ. And when want it. රශ්මිතයාගි මාම්, I think there's some issue in the connection. No problem, sir. So what I wanted to say, that I have made many good videos, sir, in my YouTube channel, which is related to water and to the hydroponics, because I always talk of hydroponics. So they can give the projects to the students, you know, that in water, that how a plant can thrive. So I have made these videos. So
If they will see all those things, then they can learn more about multidisciplinary subjects, like from, you know, sea waves. We can prepare the electricity also. So that video also I have made. Then I have made the videos of aquaponics, that how the steam project can be done by having fishes and plants together in water. So, sir, I just request you, if you can give the opportunity to share my knowledge with them through the videos. So okay, ma'am. that's Yeah, ma'am. I'll invite the, all the teachers in Sri Lanka, the teachers who joined in the Zoom and YouTube, and the teachers who watch the, our video series, to go to the Rashmatyagi ma'am YouTube and subscribe the YouTube and watch all the videos. Then you can get lot of knowledge. All the teachers, kind of request from your Rashmatyagi ma'am and from my side, you go to the Rashmatyagi ma'am YouTube and subscribe it and watch all the videos. Thank you very much, Rashmatyagi ma'am. Thank you very much. And hope to meet you even the next Thank day. you. Okay. Good night. In Bangalore, okay. We'll be meeting, sir. Yeah. And Sujani ma'am, mama adhyakshathumata katha karanna issella mama kemathi Sujani mister aradhana karanna mokada api giya avuruddeth Bangalore wala pradhana vishwavidyala dekak wedasarana kara apita ekula aradhana kara hama avuruddema karanna kiyala. Ether mama thirne kara me para palini avasthawa api madhyam pala athara deela ithuru ayata anith අවස්ථා දෙනවා කියලා. ඇත්තටම සුජානි මිස් අපි අඳුරගත්තේ අපේ කන්ෆරන්ස් එකේ. එතකොට කන්ෆරන්ස් එකට එන්න ඉස්සෙල්ල සුජානි මිස් තමන්ගේ දක්ෂතා ඉදිරිපත් කරා වීඩියෝ ටික බලලා ඊට පස්සේ ඒ වීඩියෝ ගැන ඉගෙනගෙන ඊට පස්සේ ලස්සන ප්‍රසන්ටේෂන් කරලා අප්ලෝඩ් කරා. ඒ වගේම කන්ෆරන්ස් එකට සම්බන්ධ වුණා. ඊට පස්සේ අද ඒ දැනුම සහ ඒ දක්ෂතා දෙක සුජානි මිස් ගාව තිබුණ අසීමිත දක්ෂතා ටිකත් මිශ්‍ර කරලා අද මුළු පළාත් තුනම නැත්නම් රටම දැනුමෙන් සන්නද්ධ කරන්න ලොකු මෙහෙවරක් කරනවා. ඉතින් සුජාන මිස්ක්‍රින්ට මම කැමති වචන කීපයකින් කතා කරන්න මේ ටීචර්ස්ලාට කන්ෆරන්ස් එකට සහභාගී අපි කිසිම බලකිරීමක් නැහැ. කැමති කෙනෙකුට කන්ෆරන්ස් එකට සහභාගී වෙන්න කියන එක තමයි මගේ යෝජනාව. ඒ ගැන සුජාන මිස්ක්‍රින් පොඩ්ඩක් කතා කරලා ඊට පස්සේ අධ්‍යක්ෂතුමාට කතා කරන්න දෙන්න. දැන් ඔගොල්ලෝ හැමෝම මාව දන්නවා. දැන් සර්ත් ඉන්ට්‍රඩියුස් කරා. ඇත්තටම මම සර්ත් එක්ක සම්බන්ධ වුණේ මේ ස්ටීම් එඩියුකේෂන් ගැන. මට මං උපාධිය හදාරනකොට මට ස්ටීම් එඩියුකේෂන් කියන්නේ මොකද්ද කියලා දැනගන්නට ලැබුණා. මං ඒ පිළිබඳව විස්තර හොයාගෙන යනකොට ෆේස්බුක් එකේ මම දැක්කා ස්ටීම් එඩියුකේෂන් සම්බන්ධයෙන් ප්‍රෝග්‍රෑම් එකක් යනවා කියලා. ඊට පස්සේ මම ඒකට සම්බන්ධ වුණා. ඇත්තටම එතකොට තමයි මම මේ මිස්ටර් කමල්ගොඩ කියලා කෙනෙක් මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් කරනවා කියලා දැනගත්තේ. ඊට පස්සේ ගිය අවුරුද්දේ තිබ්බ ඒ ජනවරි මාසේ ඉඳලා මැයි වෙනකන් දේශනමාලාව මම ඔක්කොම ඇහුවා. ඇත්තටම හරිම වටින දේශනමාලාවක්. ඒ අහලා මම ඔය ඕගොල්ලෝ වගේම ඇසෙස්මෙන්ට් හැමදාම සබ්මිට් කරා. ඊට පස්සේ මට සම්බන්ධ වෙනකොට තේරුණා මේක ගොඩාක් වටින ප්‍රෝග්‍රෑම් එකක්. මොකද අපි යවත්කාලීන වෙන්න ඕන නිසා මම ඉතින් අම්මගේ පෙර පාසලෙත් මම ස්ටීම් එඩියුකේෂන් ඇප්ලයි කරා. එතකොට මම දැනගන්න ලැබුණා මෙහෙම කොන්ෆරන්ස් එකක් තියෙනවා කියලා. ඊට පස්සේ මම IAFQE සංවිධානයේ මේ කමල්ගොඩ සර්ගේ සංවිධානයට කතා කරපුවාම ඒගොල්ලෝ මට කිව්වා මට මාස්ටර් ට්‍රේනර් කෙනෙක් වෙන්න ලොකු ආසාවක් තියෙනවා. මම මාස්ටර් ට්‍රේනර් කෙනෙක් වෙන්නේ කොහොමද කිව්වම මට කිව්වා ලෙක්චර්ස් ඒගොල්ලන්ගේ ලෙක්චර්ස් වලට සමගාමීව ප්‍රසන්ටේෂන්ස් කරලා දාන්න කියලා. ඉතින් මම ප්‍රසන්ටේෂන් කරලා දැම්මා. ඒවා YouTube එකේ තියෙනවා. පස්සේ මගේ ඇත්තටම මගේ තුල තිබ්බ දැනුම සොයා ගැනීමට ඇති ආසාව සහ මට මාස්ටර් ට්‍රේනර් කෙනෙක් වෙන්න තිබුණා ලොකු ආසාවක් ඒක මට ඉෂ්ට කරගන්න ලැබුණා මේ කොන්ෆරන්ස් එකට සහභාගි වුණා. ඊට පස්සේ කොන්ෆරන්ස් එකේදී ඇත්තටම මට ඒ විශ්වවිද්‍යාලයේදී GL බජාජ් යුනිවර්සිටි විශ්වවිද්‍යාලයේදී ඒ ශිස්සුවියන් ඉස්සරහා ලොකු කෙන වෙන රටවල අය ඉස්සරහා මට ස්පීච් එකක් කරන්න අවස්ථාවක් ලැබුණා. හරිම සතුටුයි මං කරපු ස්පීච් එකට. ඊට පස්සේ දරුවොත් සම්බන්ධ වුණා. මට ගොඩාක් අය අඳුර ගන්න ලැබුණා. විශේෂයෙන්ම ඉහළ නිලතලවල නිලධාරීන් ඒ වගේම වෙන රටවලින් ගොඩක් යාළුවෝ ෆේස්බුක් එකේ දැම්මට ඉන්දියාවේ ගුරුවරු හිටන් අඳුර ගන්න ලැබුණා. ඒගොල්ලොත් එක්ක ගොඩක් ළඟින් සම්බන්ධකම් පවත්වන්නට පුළුවන් වුණා. ඒ වගේම ගොඩක් යාළුවෝ මේ ලංකාවේ විශාල පළාත්වලින් ඌව ප්‍රොවින්ස් එකෙන් අපි යාළුවෝ අඳුරගත්තා. ඒගොල්ලෝ අපි දැන් එක කට්ටියක් වෙලා එකට දැනුම බෙදා ගන්න එකට එකතු වෙලා වැඩ කරනවා. විශේෂයෙන්ම මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මට මගේ ලබාගත් දැනුම සහ මාසතු ඇති දැනුම මට මේ ප්‍රොවින්ස් තුනක්තරම බෙදලා දෙන්න මේ ගුරුන් සමග එකතු වෙලා මේ වැඩසටහන කරන්නත් මට ඇත්තටම අවස්ථාවක් ලැබුණේ. මම ඒ කොන්ෆරන්ස් එකට සහභාගි වෙලා ඒ ගමන ගිය නිසා ඇත්තටම මෙහෙමයි අපි සතු මම මෙහෙම ලොකුවට මෙහෙම වැඩක් කරන්න පුළුවන් කියලා මට
ඇත්තටම දැනුනේ මම මේ සංවිධානයට එකතු වෙලා මේ කොන්ෆරන්ස් එකට ගිහිල්ලා මේ ඔක්කොම වැඩසටහන් වලට සම්බන්ධ වුණාට පස්සේ. ඉතින් ඔබ සතුව මටත් වඩා අප හැමටත් වඩා ගොඩාක් දර්ශකම් ඇති, ඒව හැංගිලා ඇති, ඇතුළේ ඇති. ඉතින් ඒ නිසා ඒව එළියට ගන්න මේක හොඳ අවස්ථාවක්. විදේශීය රටවල් අය සමග ගනුදෙනු කරලා විශේෂ කොන්ෆරන්ස් එකට සහභාගි වෙලා ලොකු පිටරටකට ගිහිල්ලා යාළුවෙක් එක්කතු වෙලා ලොකු අත්දැකීම් ගොඩක් ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම සර් කියන වගේ කිසි කෙනෙක් මේකට ඔබට බල කරන්නේ නැහැ. ඔබට හිතේ ඇතුළේ තියෙනවා නම් මම වෙනස් වෙන්න ඕනේ, මම ඉදිරියට යන්න ඕනේ, මම මේ ජීවිතේ වෙනස් අත්දැකීම් ලබා ගන්න ඕනි කියලා ඔබට පිපාසයක් ඔබ තුළ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබ මේ ගමනට අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න සර්. ස්තුති සුජානි මිස්. මං හිතනවා අපි සුජානි මිස්ට මාස්ටර් ට්‍රේනර් කෙනෙක් විදියට දුන්න අවෝඩ් එකට ණය නැහැ. මොකද ඒක මාස්ටර් ට්‍රේනර් කෙනෙක් එකේ සහතික නෙමෙයි, ඒක අද ලෝකේ රටම දන්නවා සුජානි මිස් හොඳ මාස්ටර් ට්‍රේනර් කෙනෙක් විදියට අද නායකත්වය දෙනවා කියන එක. එතකොට ඒ වගේ මධ්‍යම පළාත සහ රටේම ඉන්න ටීචර්ස්ලට නැත්නම් ඕගොල්ලන්ට වේදිකාවල් හදලා දෙන්න අපි පුළුවන් තරම් කටයුතු කරනවා. එතකොට දැනුමෙන් අපි සන්නද්ධ කරන්න හදනවා, ඒක ඕගොල්ලන්ට ප්‍රැක්ටිකලි තේරෙනවා. ද වෙන්චරා මාමලා වගේ රැකියාවට දැන් ඔයගොල්ලෝ කතා කරලා ඉල්ලනවා අපි අය දෙන්න කියලා. ඒකම ඔයගොල්ලන්ට අන්තර්ජාතික වේදිකාව තුළ දෙන්න පුළුවන් ඉහළම ගෞරව සම්මානය දෙන එක. එතකොට මම මුලිනුත් කිව්වා අපිට යන වීදම ඔයගොල්ලන්ට ටිකට් එකට සාමාන්‍යයෙන් 65,000ක් විතර යනවා. එතකොට කන්ෆරන්ස් එකේ කන්ෆරන්ස් ෆී එක විදිහට ඩොලර් 300ක්, ඒ කියන්නේ රුපියල් 90,000ක් විතර යනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට නවා තැන් වලට දැන් අපි කිව්ව දවස් 6ක් ඉන්නවා කියලා, දවස් 6කට සාමාන්‍ය රුපියල් අපි කිව්වොත් 20,000ක් විතර, කොමාරි රුපියල් 180,000ක් ද නැත්නම් උපරිම කිව්වොත් 102,000ක් හෝ 2කට වඩා අඩු ගාණක් යනවා. එතකොට ඒක නිසා ණය වෙලා පොලියට අරගෙන ඉල්ලගෙන නෙවෙයි මේ මුදල දරන්න පුළුවන් මේකට යන ආස කෙනෙක් ඉන්නව නම් ඒගොල්ලන්ට මේ අත්දැකීම ගන්න කියන එක තමයි අපි යුතුකමක් විදියට කිව්වේ. මම අධ්‍යක්ෂකතුමාටත් කතා කරනවා වචන කීපයක් කතා කරන්න කියලා. ඒ වගේම ඉන්දික මහත්තයාගෙනත් අහනවා ටීචර්ස්ලගේ මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් කතා කරලා අපි වැඩසටහන ඉවර කරන්න. ගුණතිලක මහත්තයා ඉන්නවද? සුභ සන්ධ්‍යාවක් කියලා සියලු දෙනාටම. මතන දවස් ගණනාවකට පස්සේ අපි හම්බ වුණේ. විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා කමල් මහත්මයාට. මං හිතන්නේ අපි දැනට මාස එකහමාරකට කලින් ආරම්භ කරපු වැඩසටහන සාර්ථකව යනවා. මා හැම අවස්ථාවකම බොහෝ වෙලාවට විනාඩි කීපයක් හෝ සුම් තාක්ෂණ ඔස්සේ ඔබලා කරන වැඩසටහනට සම්බන්ධ වුණා. අපේ ඒ වගේම විශේෂයෙන් අපේ ටීචර්ස්ලාගේ ෆීඩ්බැක් ගොඩක් ගත්තා. ගොඩක් අය උනන්දුවෙන් සහභාගි වෙනවා සාර්ථක වැඩසටහනක්. ඒ අතර විශේෂයෙන් අපි කමල් මහත්මත් දවල් අපි සාකච්ඡා කරපු විදිහට ඔබලාගේ මේ ඉන්ටර්නැෂනල් කොන්ෆරන්ස් එක සම්බන්ධව මම හිතන්නේ විශේෂයෙන් අපිට සූම් තාක්ෂණ ඔස්සේ සම්බන්ධ වෙනවා අපේ සංසදවල ප්‍රධානීන්, ඒ වගේම YouTube channel එක හරහා ටීචර්ස්ලා බොහෝ සංඛ්‍යාවක් සහභාගි වෙනවා. මේ සියල්ලන් මං කියන්නේ මේක ඇත්තටම අපි අද යන ලෝකෙත් එක්ක යන්න ඕනේ. එතනදී විශේෂයෙන්ම අපිට ආසන්නතම රට විදිහට ඉන්දියාව කියන්නේ අපේ සංස්කෘතියත් එක්ක එකට යන රටක්. ඒ නිසා ඒ තියෙන දැනුම අදට ගැලපෙන දැනුම අපිට යාවත්කාලීන කරගන්න හොඳ අවස්ථාවක්. ඒ සඳහා කිසිම ටීචර් කෙනෙක්ට අපි බල කරන්නේ නැහැ. ඔබ කැමති නම් ඔබට හැඟෙනවා නම් මේකට සම්බන්ධ වෙලා තමන්ගේ දැනුම අලුත් කරගන්න පුළුවන්, තමන්ගේ සෙන්ටර් එකේ ඉම්ප්‍රූවමන්ට් එකක් කරගන්න පුළුවන්, ඒ වගේම ජාත්‍යන්තරයේ දකින්න පුළුවන් කියන එක, මෙහෙම ඔබට කැමැත්තක් තියෙනවා නම් ඔබට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. මම හිතන්නේ කමල් මහත්තයන්ට සම්බන්ධ වෙනවා නම් අපි සංසදවලට අපි අවස්ථාව දෙමු. ඒ සංසද හරහා ඒ කැමැත්තක් තියෙන ඉන්දික මහතාට සඳහන් කරලා ඒ හරහා කමල් මහතාට සම්බන්ධ වෙන්න කියලා. ඔව්, අපි මේ ඉන්දික මහතර දාන්නම් ඇප්ලිකේෂන් එක. එතකොට ඒ කැමති කට්ටිය ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න. එතකොට ඒ ටික අපි ඉන්දික මහතරත් යොමු කරලා එතකොට අපිට ඒකෙන් තෝරගන්න පුළුවන්. එතකොට මේකේ අර ඒ වගේම අපි අර ස්කූල් විසිට් එකකුත් පාසල් දකින්න සූදානම් කරලා තියෙනවා. ඒ හැම එකකම එතන මේකේ අපි මුලින් බලාපොරොත්තු වෙන්නේ මධ්‍යම පළාතේ අවස්ථාව දීලා මධ්‍යම පළාතෙන් පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණය අනිත් පළාතවලට දෙන්න. ඒක නිසා මධ්‍යම පළාතේ කවුරුර ඉන්නවා නම් ඒක ඒගොල්ලෝ ඉක්මනට ඇප්ලිකේෂන් දාන්න. ඒතර ඔයගොල්ලන්ට ඇප්ලිකේෂන් එක දාන්න මුදලක් යන්නේ නැහැ. ඒතර ඉස්සෙල්ලා ඇප්ලිකේෂන් එක දාන්න. ඇප්ලිකේෂන් එක දැම්මට පස්සේ ඔයගොල්ලන්ට
දැන් අපි රෙජිස්ට්‍රේෂන් ෆී කියලා ඩොලර් 300ක් ගන්නකො ඒකේ ඔයගොල්ලන් මුලින් ගෙවන්න ඕන ඩොලර් 100යි. ඩොලර් 100 කියන්නේ රුපියල් 30,000ක වගේ මුදලක්. ගෙවලා ඉතුරු ටික ඔයගොල්ලන්ට යන්න දවස් සතියකට කලින් ගෙවුවම ඇති. යන්න සතියකට කලින් ගෙවුවම ඇති ඉතුරු ටික. ඒතර ඊළඟට තියෙන්නේ ටිකට් එක. එයා ටිකට් එක. මොකද එයා ටිකට් එකේ ප්‍රශ්නේ තියෙන්නේ දින ලඟ වෙන්න ලඟ වෙන්න. ටිකට් එකේ ගාන වෙනස් වෙනවා. දැන් ටිකට් එක 65,000 තිබුණාට අගෝස්තු අපි යන සතිය ගත්තොත් ඒක සමහර 90,000 විතර වෙන්නත් පුළුවන්. ඒක නිසා කල්ැතුව ටිකට් එක බුක් කරගන්න එක හොඳයි. කල්ැතුව කියන්නේ මේ අපි කියමුකෝ මේ මාසේ අන්තිම හරි අගෝස්තු පළවෙනි සතිය හරි බුක් කරගන්න තරමට අපිට අඩුවට බුක් කරන්න පුළුවන්. අන්තිම දවස් යන දවස් දෙක තුන වෙනකොට ගාන වැඩි වෙනවා. ඒතර ඒක ඉතුරු ඊට පස්සේ ඉතුරු ඕගලන්ට මොන හරි ගිහිල්ලා වීදම් කරන ඒවා හරි ඉතුරු ඕගලන්ට යන දවස් වෙනකොට සූදානම් කරගත්තම ඇති. මොකද එක්කෙනෙක් YouTube එකේ අහලා තිබුණා සේරම සල්ලි එකපාර ගෙවන්න ඕනද කියන එක. ඒකටයි මම කිව්වේ ඕගලන්ට මුලින් ඇප්ලිකේෂන් එක දාන්න මුදලක් යන්නේ. ඇප්ලිකේෂන් එක දැම්මට පස්සේ අපි තෝරගත්ත අර මෙහෙන් ලියුමක් එවනවා. ඊට පස්සේ ඕගලන්ගේ සුසුකනොත් බලලා ඊට පස්සේ ඕගලන්ට රුපියල් 30,000 ගෙවුවාට පස්සේ රෙජිස්ටර් කරගෙන ඊට පස්සේ අපි ඔයගොල්ලන්ගේ විස්තරය ඒගොල්ලන්ට දැනුම් දුන්නාම යුනිවර්සිටි එකෙන් තමයි ඔයගොල්ලන්ට ඉන්වයිට් කරලා ලියුම එවන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට වීසා ගන්න තියෙනවා. ඒතර වීසා එකට වීසා ගන්න ඊළඟ විශේෂම කියන්නේ පාස්පෝර්ට් එකක් නැති කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ට දැන් කල් තියෙනවා පාස්පෝර්ට් එක හදා ගන්න. ඒතකොට දැන් දැම්ම හදාගත්තොත් වන් ඩේ වලින් හදන්න ඕනේ. සාමාන්‍ය විදිහට හරි හදා ගන්න පුළුවන්. ඒ නිසා පාස්පෝර්ට් නැති කෙනෙක් ඉන්නවා නම් මේ සතියෙම හරි කමන්නේ නැත්නම් يعني ලබන සතියෙම හරි පාස්පෝර්ට් එක හදාගන්න. ඒක ඔයගලන්ට කන්ෆරන්ස් එක ගියර නැත්නම් ඔයගලන්ට පාස්පෝර්ට් එක අවශ්‍ය නම් ඒක හදාගන්න. ඒතකොට සාමාන්‍ය මුදලට පාස්පෝර්ට් එක හදාගන්න පුළුවන්. මම හිතන්නේ මහනුවරෙන් කරගන්න පුළුවන් ඒ වැඩේ. ඊළඟට අපි ඔයගලන්ගේ විස්තර ටික රෙජිස්ටර් කරන පස්සේ ඒකට යවුවම එහෙන් තමයි ඉන්විටේෂන් ලෙටර්ස් අපි ගෙන්න ගන්නෙ. ඒ ටික තමයි මට කියන්න ඕනේ ගොඩතිලක මහත්තයා. අපි පොඩ්ඩක් දෙත්නෙකුට විතර පොඩි විනාඩි කීපයක අවස්ථාවක් දෙමු. අදහසක් ඒගොල්ලෝ මේක විසඳ ගන්න කියලා. අපි ඕනම සංසද කෙනෙකුට ප්‍රධානී YouTube එකේ මැසේජ් දාන්න. මොකද මම YouTube එකෙන් තමයි මේක බැලුවේ. අපි ටීචර්ලා අදහසක් තියෙනවා නම් දැක්කන්. සුබ දවසක් වේවා සර්. ඉතාමත් වටිනා මේ දේශන මාලාවක් සමග දෙන මේ අවස්ථාවේදී අපිට ඒ කොන්ෆරන්ස් එකට සහභාගී වෙන්න අපේ ගුරුවරියන් දැනුවත් කිරීම සඳහා මේ සංසද සභාපතිවරුන් විදිහට අපි උනන්දු වෙනවා. ඒකලා පුළුවන් අපි ඒ අවස්ථාව ඒගොල්ලොන්ට ලබා දෙන්න උපරිමයෙන් උත්සාහ කරනවා සර්. ඇත්තටම මේ ගත්ත ඔබ මේ අපේ මුලමවිය අධ්‍යක්ෂකතුමා කමල් සර් එකතු වෙලා ගත්ත මේ ප්‍රයත්නයට බෙහෙවින්ම ස්තුති. මං හිතන්නේ මධ්‍යම පළාතේ ගුරුවරියන්ට මේ වෙනස්ම යුගයක් උදා වෙන අවස්ථාවක්. ඉතින් ඒකට අපි උපරිමෙන් අපේ ගුරුවරු සහභාගී කරවන්න උපරිම උත්සාහ කරනවා සර්. ගොඩාක් ස්තුති, සතුටු. ඒ වගේම මේ අපිට දෙන දේශන මාලාව නම් හරිම වටිනවා සර්. අපි කරන පාඩම් වලට බොහෝ දුරට සමගාමීව වගේ ඊටත් වඩා. ඉතින් ගොඩාක් අපි ලබන දැනුම අපේ මේ මේකට සම්බන්ධ වෙලා ඉන්න ගුරුවරු සියලු දෙනාටම වටිනවා ඇති කියලා මං හිතනවා. ඒකට ඔබ සියලු දෙනාටම අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. බෙවින්ම ස්තුති සර්. හොඳ වැඩසටහනක්, අපේ උපරිම සහයෝගය ඔබතුමන්ලට ලබලා දෙනවා. තව ටීචර් කෙනෙක් කතා කරන්න ඕනේද? YouTube එකේ මොන හරි ඔයගලන්ට ඕන දෙයක් තියෙනනම් දාන්න. තවමත් අපි අවස්ථාවක් දෙමු නේද ටීචර්ස්ලට? අහවල් දිනයට කලින් එහෙම එකගතාවයක් තියෙනයි තියෙනනම් ඒ තමන්ගේ නාම යෝජනා එවන්ට කියන එකනේ. මං ඇප්ලිකේෂන් එක ගෲප් වල ෂෙයා කරන්නම්. ඒතර කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ විස්තර ටිකක් දාන්න. ඒතර ඒගොල්ලන්ට විස්තර ටිකක් බලන්න පුළුවන්. ඒතර අපේ වෙබ්සයිට් එකේ සාමාන්‍යයෙන් අපේ වෙබ්සයිට් එකේ ඉංග්‍රීසියෙන් තියෙන්නේ. නමුත් පහළ දකුණු පැත්තේ කෙරවලේ තියෙනවා බටන් එකක් ට්‍රාන්ස්ලේට් කියලා. එතෙන්ට ගියාම ඔය වෙබ්සයිට් එක ඕන භාෂාවකට හරව ගන්න පුළුවන්. එතන ට්‍රාන්ස්ලේට් කෙනෙක් ක්ලික් කරලා ඔයගොල්ලන්ට සිංහල භාෂාවට හරව ගන්න පුළුවන්. ඒතර වෙබ්සයිට් එකේ තියෙන හැමදේම සිංහලෙන් ඔයගොල්ලන්ට කියවන්න පුළුවන්. ඒතර ඔයගොල්ලන්ට කන්ෆරන්ස් එක ගැන විස්තරත් බලන්න පුළුවන්. ඊළඟට අපි කරපු පහුගිය කන්ෆරන්ස් සේරම ගැනත්, ඒ වගේම බැංගලෝර වල අපි කරපු ගිය අවුරුද්දේ කරපු කන්ෆරන්ස් එක ගැනත් බලන්නත් පුළුවන්. බලලා ඔයගොල්ලන් කැමති කෙනෙක් ඉන්නවා නම්, උනන්දුව දක්වන අය ඉන්නවා නම් ඇප්ලිකේෂන් එකක් දාන්න. එතකොට අපි ඒක ඉන්දික මහත්තයත් එක්ක කතා කරලා ගුණතිලක මහත්තයරත් වෙනලා අපි තෝරගන්න කට්ටියට ඒ විස්තරය ඊට පස්සේ අපි මෙහෙන් ලියුම දාන්න.
ඒ ලියුම දැම්මට පස්සේ තමයි ඔයගලන්ට අර මූලික ගෙවීම කරන්න තියෙන්නේ. එතකන් ඔයගොල්ලෝ සල්ලි ගවන්න ඕනේ නැහැ. එහෙම හොඳයි නේද ගුණතිලක මහත්තයා? හොඳයි නේ. ඔව්. මම විශේෂයෙන්ම අපේ ඉන්දික මොකුත් එකතු කරන්න තියෙනවද? ඉන්දික මහත්. හෙලෝ සර්, මේ එහෙම හොඳයි සර්. අපි සංසද ප්‍රධානීන් හරහා මේ ඇප්ලිකේෂන්ස් ටිකත් මේ ෂෙයා කරගමු. මේ එකල ඒ හරහා තොරතුරු ටික ගමු. මේ අපි එතකොට ඩේසි නේ සර්. ඔව්. එතකොට අපි ඒ කියන්නේ ඇප්ලිකේෂන් දාන අයගෙන් මුලින් ඇප්ලිකේෂන් දාන අයට මුල් ප්‍රමුඛතාවය දෙනවා. හරි, මොකක් හරි පදනමක් ඇතුව අපිට එතකොට අනිත් අය තරහ වෙන්නේ නැති නිසා උනන්දුව දක්වන අය ඉන්නනම් ඉක්මනට ඇප්ලිකේෂන් දාන්න. මොකද නැත්තම් පස්සේ තරහ වෙන්න එපා. අනේ අපි දාලා අපිව ගත්තේ නැහැ නේ කියලා. නේද ඉන්දික මහත්තයා? එතකොට මොකද ඇප්ලිකේෂන් එක දාන්න සල්ලි යන්නේ නැහැ නේ. ඒක නිසා අපි එතකොට අපිට ඇප්ලිකේෂන් එක ඔයගලන්ට මේ සතිය දැම්මොත් එතකොට අපිට ඒ ටික බලලා ඊට පස්සේ අපිට තෝරගන්න පුළුවන් ඒ පිරිස අතරින්. ඊට පස්සේ පුළුවන් අපිට අනිත් පළාත් දෙකට අවස්ථාව දෙන්න තියෙන ඉඩ ප්‍රමාණය අනුව. ඔය ඒක මං හිතන්නේ විශේෂයෙන් වැදගත්. අපි කමල් මහතාත් එක්ක කතා කරපු එක දැන් මෙතන අපි සංවිධානාත්මක සම්බන්ධ වුණ නිසා අපේ ගුරු සංසදවල ප්‍රධානීන් ඔබලාගේ ටීචර්ස්ලට වැඩි අවස්ථාවක් දෙන්න ප්‍රමුඛතාවය ගන්නට එහෙම නැතුණු තනිත් පළාතුත් මේකට සූදානම් වෙන නිසා අපි ඉක්මන් වුණොත් අපේ වැඩි පිරිසක් සම්බන්ධ කරගන්න පුළුවන්. හරි, එහෙනම් අවසන් කරන්න ඉස්සෙල්ලා මම කැමති ගොඩක් වෙලාවට අපිත් එක්ක මුස්ලිම් ටීචර්ස්ලා සම්බන්ධ වෙනවා. එතන මුස්ලිම් ටීචර්ස්ලා සම්බන්ධ වෙනකොට මුස්ලිම් ටීචර්ස්ලාගේ සංස්කෘතිය සහ ඒ ආගමත් එක්ක ඒගොල්ලන්ගේ යම් යම් ඒගොල්ලන්ගේ වෙනම ඒගොල්ලන්ගේ ප්‍රශ්න තියෙනවා. ඒගොල්ලන් අපෙන් පැහැදිලි කරගන්න. ඒ නිසා මම කැමති අපේ සුවහරි කියලා ටීචර් කෙනෙක් ඉන්නවා, අපේ ඉතාම වටින සම්පත. එතන සුවහරි අපේ අත්තර මන්දරගත සුජාන මිස් වගේ මේ කන්ෆරන්ස් එයා මම හිතන්නේ 3කට 4කට අතර සම්බන්ධ වුණා. එයා තමයි අර ටීචර් පාර්ලිමන්ට් ස්ටුඩන්ට් පාර්ලිමන්ට් කියන දෙකම කරන්නේ. සුවහරි, I would like to invite you to speak few words on behalf for the Muslim teachers. Suhari, can you speak few words? Suhari? Sir, can you unmute your... Yes, sir. Yeah. Can you switch on your camera? Yes, sir. Yeah. Suhari, we want... I think you participated to the Bangalore program. Yes, and sir. You participated to the Delhi program. You participated to the Mumbai program. I think you participated to the three conferences. And now you give the leadership for the World Teacher Parliament and World Students Parliament. And I especially I want to invite you to speak few words to the Muslim teachers. Yes, so good evening, everyone. Thank you so much, sir, for inviting me here today. So on behalf of the delegates, I would like to speak regarding this conference, the upcoming conference, which is going to be in Bangalore. I think with this Bangalore, it's going to be my already fourth conference. Because as sir said, I've been attending all his conferences, and it's a very good experience. And from this conference only, I got a very good platform. Because sir always sees you know everyone's talents, and he gives a platform to build on it. And through that, he saw my talent, and you know I was able to get a platform. And now I'm successfully doing this World Teachers Parliament and the World Students Parliament. And it's really successful. And the conferences also will enrich us and give a very good opportunity. Because if it's something like, you know, attending like you know, on an international platform. So after we gain some experience in the national, going for international platform will be like, you know, I mean, a very good experience, like meeting people from the other countries and getting award in an international platform is going to be a superb experience. And the Muslim teachers can, I mean, there will not be any issues because as sir told, it's going to be my fourth and fifth conference. So far, I didn't face any issues. You know, the team was very good. Every time we click on like a family and we get a good crowd and everybody is like, you know, helpful and it's going to be a very good experience. So thank you so much. තව එකක් අහලා තිබුණා සුවයරේ, මේ මේ ටීචර්ස්ලා මේ YouTube එකෙන් අහනවා ඉංග්‍රීසි දැනුම ඕනද කියලා.
ඇත්තරම ඔගලන්ට අවුරුදු 10ක පළපුරුද්ද තියෙන ඒ වගේම අධ්‍යක්ෂකම් තියෙන ටීචර්ස්ලාට ඉංග්‍රීසි දැනුම ඕනේ. ඒගොල්ලන්ගේ සේවය බලලා තමයි ඒක අපි ගුණතිලක මහත්තයාගේ තනමැති ඇතුව අවෝඩ් එක දෙන්නේ. ඇත්තටම අපි කියන්නේ කැමති අපිට දැන් අහන ප්‍රශ්න දෙකක් ඉංග්‍රීසි ඕනේද සිංහල ඊට පස්සේ වයස බලපානද කියලා. මං හිතන්නේ සුවැරි මිස් සුජාන මිස් දෙන්නම සාක්ෂිධාරයි අපේ ගිය පාර සම්බන්ධ වෙච්ච හේමලතා මිස්. Yes. හේමලතා මිස් කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න අපහසුතාව තියෙන ඒ වගේම වයසින් වැඩිම එක්කෙනා. නමුත් එයා ඉතාම ලස්සනට එයාගේ දක්ෂතා ඉදිරිපත් කරා. මං හිතන්නේ මේ දක්ෂතා ට්‍රාන්ස්ලේට් කරා අපේ මෙයා අපේ සුගන්ධි මිස්. සුජාන මිස් පොඩ්ඩක් පැහැදිලි කරන්න මොකද මේ YouTube එකේ ප්‍රශ්න දෙකක් අහනවා සිංහල සහ වයස පොඩ්ඩක් මං ඉස්සෙල්ලාම කියන්න කැමති වයස කවදාවත් ජීවිතයට බාධාවක් කරගන්න එපා. ඒ වගේම භාෂාවත් බාධාවක් කරගන්න එපා. හොඳම උදාහරණයක් තමයි ඇත්තටම හේමලතා මිස්. ඒ වීඩියෝ එකක් පුළුවන් නම් ෂෙයා කරන්න. එතකොට ඒගොල්ලන්ට පොඩි පස්සේ දවසක මං හිතනවා හේමලතා මිස් ඇත්තටම ඉංග්‍රීසි භාෂාව ගැනත් එයාට තේරෙනවා. හැබැයි යම ලොකු ස්ටේජ් එක කතා කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. හැබැයි හේමලතා මිස්ගේ ඒ පර්ෆෝමන්ස් එක තමයි මං හිතන්නේ හිට් උනේ ඒ දවසේ. හැමෝම ක්ලැප් කර හැමෝම සතුටු වුණා. ඒක බලලා ඇත්තටම අපිත් ගොඩක් ඉගෙන ගත්ත. හේමලතා මිස්ගේ පර්ෆෝමන්ස් එකෙන් ඇය වචනයක්වත් කතා නොකර බොහොම ලස්සනට ඒ පර්ෆෝමන්ස් එක ඉදිරිපත් කර ඇත්තටම අපිත් ගොඩක්ම හිතා ගන්න බැරි විදිහට සතුටු වුණා. ඒ නිසා මම ඕගොල්ලන්ට කියන්නේ වයස සහ භාෂාව ප්‍රශ්නයක් කරගන්න එපා. අපිට පුළුවන් ජීවිතේ ගොඩක් තැන්වල ඉදිරියට යන්න. හැබැයි වයස ගැනවත් භාෂාව ගැනවත් හිතන්න එපා. අපි ඒවා කඩාගෙන බිඳගෙන ඉස්සරහට යනකොට ඔගලන්ට ජීවිතයේ ඕනම බාධකයක් ජය ගන්න පුළුවන් වෙනවා. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. අනිත් එක සොයරි සුජාන මිස් හන්දම දේ තමයි අපිත් එක්ක හිටපෑකින් අපේ අධ්‍යාපන ඇමැතිතුමා හිටියා රාජ්‍ය ඇමැතිතුමා. රාජ්‍ය ඇමැතිතුමා එකපාරම රුපියල් 5000ක් තෑග්ගක් විදිහට එවල ස්ටේජ් එකට ඇවිල්ලා දුන්නා මතකනේ. ඒ කියන්නේ එයා ඉස්සර ලස්සන්ට මේ ඒ කියන්නේ ඇත්තටම මුළු ඕඩියන්ස් එකම මේ සර්ප්‍රයිස් වුණා එයාගේ පර්ෆෝමන්ස් එකට. ඒ වගේම හිමලතා මිස් විතරක් නෙමෙයි සර්, අපේ අජන්ත මිස්ලා තව ගොඩක් මිස්ලා රයිට්. අර්ෂිමේස් යස් ගොඩක් මිස්ලා. ඒගොල්ලන්ට භාෂාව හැසිරවන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. නමුත් ඒගොල්ලන්ට දැන් ඩාන්ස් කරන්න පුළුවන් අය ඩාන්ස් කරා, ප්‍රසන්ටේෂන් එකක් කරන්න පුළුවන් අය කරා. ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ දක්ෂතාවයේ තියෙන්නේ මොනවාටද? භාෂාව ප්‍රශ්නයක් කරගන්න එපා. දැන් අපේ ඌව පළාතෙන් ආපු ටැමිල් ටීචර්ස්ලා ලස්සන ඩාන්ස් කරා. ඉතින් ඒ වගේ ඕගොල්ලන්ට දක්ෂතාවයේ තියෙන්නේ මොකක්ද? ඒක ඕගොල්ලෝ ඉදිරිපත් කරන්න, භාෂාව ට්‍රාන්ස්ලේට් කරන්න උදව් කරන්න අපේ ටීම් එකේ කට්ටිය ඉන්නව නේද සර්? ඔව් අනිත් එක තමයි අර හේම අර මේ මට කීප වෙලා මතක් වුණේ අපේ අජන්ත මිස්තකෝයිද එයා ඔව් ඉදිරිපත් එයා ප්‍රසන්ටේෂන් එක ඉදිරිපත් කරා. එතකොට අපේ අර කවුද මේ ස්වර අර මෙයා ඉස්කෝලේ ප්‍රින්සිපල් තමයි ඒක ට්‍රාන්ස්ලේට් කරේ. ඔව් එතකොට ඉල්හම් එයා සර්. QR සිස්ටම් එකක් ඒගොල්ලන්ගේ ඉස්කෝලේ පාවිච්චි කරනවා කියලා ඒක එයා පැහැදිලි කරා ප්‍රසන්ට් කරා ඒගොල්ලන්ගේ ඉස්කෝලේ තියෙන QR සිස්ටම් එක. ඇත්තට මට දිසානක මාත්‍ය අදත් කතා කරලා කිව්වා ඒ ටීචර් එක නම්බර් එක දෙන්න කියලා ඒ සිස් QR සිස්ටම් එක ඌව පළාතට ඉම්ප්ලිමන්ට් කරන්න හොඳ වටින එකක් කියලා. ඒක නිකන් මතකද සුජාන මිස්? ඔව් සර් මතකයි. ඇත්තටම අදටත් මමත් අජන්ත මිස්ටර් කෝල් කරන්න ඉන්නේ. ඇත්තටම ඒක දැන් මම ඉන්ටර්නෙට් එකෙන් දැක්ක ලොකු ගාණක් කරන් සමහරු ඒවා දැන් يعني වෙස්ටර්න් ප්‍රොවින්ස් එකෙන් ගොඩක් අය ඉම්ප්ලිමෙන්ට් කරන් යනවා. ඇත්තටම අජන්ත මිස් ගොඩක් වයසට ගිය ගුරුවරේ. හැබැයි ඇය ගාව තිබුණා බොහොම අවුරුදු 18 19 යෞවනයන් ගාවවත් තියෙන ටෙක්නොලොජි පිළිබඳ හොඳ දැනුමක්. ඉතින් ඇත්තටම අපිට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා මේ තැනට ගියාම. පුද්ගලිකව මං හිතනවා සොයරිත් මේකට මේ එකඟ වෙයි කියලා. අපිට අපි හිතන්නේ නැති, අපි දකින්නේ නැති ගොඩාක් දේවල් දකින්න අහන්න දැනගන්න ලැබුණා. දැන් අර අපි හිතනවනේ දැනුම අපි දන්නවා කියලා. අපි දන්නේ නැහැ ඇත්තටම. දන්නේ නැති තරම, දන්න තරම පොඩ්ඩයි. දන්නේ නැති තරම තමයි මහ ගොඩක්. ඉතින් හැමදේම අපිට ඉගෙන ගන්න පුළුවන්. හැබැයි සර් කියනා වගේ මේකට කවුරුත් කාවත් බල කරන්නේ නැහැ. ඔබ තුළ ඇති කැමැත්ත ඔබට ජීවිතය ජය ගන්නට, ජීවිතේ වෙනත් අත්දැකීම් ලබනට ඇති කැමැත්ත මත ඔබ මේ තීරණය කරන්න නේද සර්? ඔව් ඒ කියන්නේ දැන් අපේ අර අනුරාධපුරයේ ඉන්න ටීචර් කවුද සමන්ත මිස්. සමන්ත මිස්ට අනුරාධපුරයේ පෙර පාසල් 5ක් තියෙනවා. ඒතර සමන්ත මිස් කන්ෆරන්ස් එක ඉවරලා කොළඹ ඇවිල්ලා ගෙදර යන්න ඉස්සෙල්ලා හේමලත අජන්ත මිස්ගේ මොන්ටසෝරියට ගිහිල්ලා ඊටක බලලා තමයි අනුරාධපුරයේ ගියේ.
ඒ එතකොට ඒ අජන්ත මිස්ට ඉංග්‍රීසි කතා කරන්න හැකියාව තිබුණේ නැහැ. නමුත් එයා එයාගේ ඉදිරිපත් කිරීම ලස්සනට කර එයා ගාව තිබුණ හොඳම දේ පෙන්නවා. එතකොට ඒක තුළ එයා ලොකු වටිනාකමක් ගත්තා. ඒ වගේ මම හිතන්නේ හැම කෙනෙක්ම එයා ඒගොල්ලන් තමන් අර මධ්‍යම පළ ඌව පළාතේ ඒගොල්ල ලස්සනට ඌව ඌව සංස්කෘතිය ඉදිරිපත් කළා. ඌව සංස්කෘතිය ලස්සන නැටුමක් ඉදිරිපත් කරා වේදිකාවේ. එතන හැමෝම තමන්ගේ දක්ෂතාවය අඳුරගෙන ඒ දක්ෂතාවෙන් ඉදිරියට ගියා. ඊළඟට බය වෙන දෙයක් නැත්තේ ඔයගලන්ට සුවයිර්ලා සුජාන මිස්ලා අපේ කවුද ප්‍රියංව දාලා අඩිෂාන්ලා මුළු සුගන්දිලා නඩයක් ඉන්නවා. ඒ වගේම අපේ සීල දෙනාම අපේ ශ්‍රී ලාංකේය කියන අනන්‍යතාවය තුළ ශ්‍රී ලාංකේය හැමෝම එකට එකතු වෙන තැනක් තමයි අපි දැක්කේ කන්ෆරන්ස් නේද සුජානිමිස්? හරි, මම ඇත්තටම ආරාධනා කරනවා රොෂානාට මේක තමිල් වලින් ට්‍රාන්ස්ලේට් කරන්න කියලා. ඒක ලොකු අසාධාරණයක් අපි කරන්නේ. ඕකේ සර්. රොෂානිමිස් සාරාංශයක් ඔයා කිව්වොත් හොඳයි. හරි සර්. ඉන්ටර්නැෂනල් கான்ஃபரன்ஸ் ஒன்னு இந்த சர்வதேச மாநாடு ஒன்னு வைக்க போறாங்க. அப்ப அது வந்து இருக்குது வந்து பெங்களூர்ல இருக்கிற ஒரு யூனிவர்சிட்டி, ராமையான்னு சொல்ற ஒரு யூனிவர்சிட்டில தான் வைக்க போறாங்க. அப்ப அதுக்கு எப்படின்னு சொன்னா இங்க இருக்கிற டீச்சர்ஸ்க்கு விருப்பமானவங்களுக்கு அதுக்கு போகலாம். அது ரொம்ப அப்படின்னா நிறைய இந்த நல்ல ஒரு கான்ஃபரன்ஸ் ஒன்று அப்படின்னு சொல்லியிருக்காங்க. அதே மாதிரி இந்த அதுக்கு வந்து ஒரு சின்ன சார்ஜ் ஒன்று போகுது. எப்படின்னு சொன்னா டிக்கெட்டுக்கு வந்து இப்போட கணக்குக்கு டிக்கெட்டுக்கு வந்து ஒரு 65,000 ரூபாய் மாதிரி போகுது. மத்த கன்ஃபரன்ஸ் சார்ஜ்க்கு நாங்க கொடுக்கணும். அது வந்து ஒரு 90,000 ரூபாய் மாதிரியும், மத்தது வந்து இந்த அப்படி டோட்டல இந்த அமௌண்ட் பார்த்து மீன் சொன்னா ஒரு 2 லட்சம் ரூபாய் மாதிரி அதுக்கு வந்து சார்ஜ் ஆகுது. அதுக்கு இந்த நீ காசு அதுல வந்து ஃபர்ஸ்ட்க்கு நீங்க ஒரு அப்ளிகேஷன் ஒன்று தருவாங்க சார். வந்து இப்போ குரூப்ல பண்ணி போட்டு போறோம், அதுல வந்து செலக்ட் பண்ணுவாங்க. அது அப்படி செலக்ட் பண்ணி வரவங்க வந்து ஃபர்ஸ்ட்க்கு அந்த $300 வந்து கட்டணும் இல்லையா, அந்த சர்வதேச மாநாட்டுக்கு உரிய சார்ஜ் வந்து அதுல $100 வந்து நீங்க ஃபர்ஸ்ட்க்கே கட்டணும். அதுக்கப்புறம் நீங்க போறதுக்கு கிட்டத்தான் நீங்க மத்த அமௌண்ட் எல்லாம் கட்டணும். அப்ப இது எப்ப போறதுன்னு சொன்னா வார மாசம் 19ஆம் தேதி தான் போவது. அப்ப ரிட்டர்ன் வர இருக்கிறது வந்து 24ஆம் தேதி. அப்ப 19, 20, 21, 22, 23, 24ஆம் தேதி வர இருக்கிறது. அதே மாதிரி இந்த 10 வருஷம் எக்ஸ்பீரியன்ஸ் இருக்கிறவங்களுக்கு, 35 வயசுக்கு மேல இருக்கிறவங்களுக்கு வந்து ஒரு அவார்டு வந்து அங்க கொடுக்கறதுக்கும் அவங்க இது பண்ணிருக்காங்க. அதே மாதிரி இந்த ஒவ்வொருத்தருக்கும் இந்த எக்ஸலன்சி இந்த அப்படின்ற ஒரு அவார்டு வந்து கொடுப்பாங்க. அது இந்த இது பண்ணுவாங்க. என்னன்னா அவங்க வந்து ஒரு ப்ரோக்ராம் வந்து இப்ப இந்த சுஜானி மேடம் சொன்ன மாதிரி ஒரு ப்ரோக்ராம் வந்து ஒருத்தர் செய்யணும். அப்ப அதுக்கு எல்லாம் வந்து ட்ரைனிங் வந்து இந்த இதால கொடுப்பாங்க. ஆனா அது அது வரைக்கும் நீங்க அந்த அப்படி செஞ்சு உங்களுக்கு அங்க ஒரு அவார்டு ஒன்று எடுக்கலாம். மத்த இந்த கன்ஃபரன்ஸுக்கும் இதாகி வரும். அதுக்கு நீங்க வந்து இந்த அப்ளிகேஷன் போட்டு ரெடி ஆகலாம். தேங்க்யூ. සියලු දෙනාටම සුබ රාත්‍රියක්. අපි ලොකු වෙලාවක් ගියා, පැය 3කටත් වඩා ගියා. මම හිතන්නේ මට අද උදේ කතා කරලා ආ චෙන්නයි වල නිත්‍ය මම එයාත් කතානට, එයාට දරුවෝ 4 දෙනෙක් ඉන්නකෝ, පුංචි දරුවෝ. ඒ වගේ ඔගොල්ලොත් ලොකු වැඩ කොටසක් කරන්නේ. එහෙනම් සියලු දෙනාට මේ ගන්න ප්‍රයෝජනේ සර්ව ප්‍රකාරන